හෙලෝ ඔයාලා හැමෝටම ආදරෙන් පිළිගන්නවා The Voice of the Universe YouTube channel එකට. ඉතින් අද ඔයාලගේ මයින්ඩ් එක සම්පූර්ණයෙන්ම චේන්ජ් කරන, ඔයාලගේ මයින්ඩ් එක සම්පූර්ණයෙන්ම පොසිටිව් විදියට චේන්ජ් කරන දෙවනි ගයිඩඩ් මෙඩිටේෂන් ඇෆිර්මේෂන් එක හැදුණු දෙවනි වීඩියෝ එක අරගෙන මම අද ඇවිල්ලා ඉන්නවා. අද වීඩියෝ එකට යන්න කලින් ඔයාලට මතක් කරන්නම් The Voice of the Universe YouTube channel එකට ඔයා අලුත් කෙනෙක් නම් මේ channel එක පුරාවටම සිදු කරන්නේ Law of Attraction, එතකොට විශ්වයේ පණිවිඩ, විශ්වයේ ගයිඩන්ස් හරහා ඔයා අමාරුවෙන් ගත කරන ජීවිතේ ඉතාම පහසුවෙන් ලස්සන කරගන්න හැටි, සාර්ථක කරගන්න හැටි කියා දෙන එක. ඉතින් ඔය ජීවිතේ ඉතාම පහසුවෙන් ලස්සන කරගන්න කැමති නම් දිගටම The Voice of the Universe YouTube channel එකත් එක්ක එකතු වෙන්න මේ channel එක subscribe කරලා තියාගන්න කියලා මතක් කරනවා. හරි, ඉතින් මේ වීඩියෝ එකට සවන් දෙන ඔයා ගොඩාක් වාසනාවන්තයි. හේතුව තමයි මේ තියෙන්නේ ඔයාගේ ජීවිතය වෙනස් කරන්න පුළුවන් මිනිත්තු කිහිපයක්. මේක අහලා අවසන් වෙද්දී ඔයාට සම්පූර්ණයෙන්ම සංසුන් සහ ධනාත්මක වෙලා ඉන්න පුළුවන්. ඔයාට ස්ට්‍රෙස් තියෙනවා නම් අද දවසේ ඔයාට ගොඩාක් මහන්සි නම් ඉතින් මේ තමයි ඒ හැම දෙයක්ම නැති කරගන්න තියෙන හොඳම වෙලාව. හරි, දැන් ඔයා කැමති නම් ඔයාගේ ඇස් දෙක වහගන්න පුළුවන්. ඒක ගොඩාක් හොඳයි. දැන් හිමින් හුස්ම ගන්න. 1, 2, 3. දැන් ස්ලෝලි ඒ හුස්ම පිට කරන්න. ඒ හුස්මත් එක්ක ඔයාගේ ස්ට්‍රෙස් සම්පූර්ණයෙන්ම දැන් නැති වෙලා යනවා. දැන් ඔයාගේ ශරීරය හරීම ස්ලෝලි රිලැක්ස් වෙනවා. ඔයාගේ මූණ, අතපය, ෂෝල්ඩර්ස්, හදවත සම්පූර්ණයෙන්ම දැන් නිදහස්. ඔයා හිතන්න ඔයා ලස්සන ආලෝකයෙන් පිරිච්ච ස්ථානයක ඉන්නවා කියලා. ඔයා දැන් හරීම සංසුන් සහ ආරක්ෂිතයි. ඔයාට කිසිම ප්‍රශ්නයක් නැහැ. ඔයා දැන් නිදහස් පුද්ගලයෙක් කියලා ඔයා ඔයාගේම මනසෙන් හිතන්න. ඔයාගේ ශරීරයට ආලෝකමත් ශක්තියක් ඇතුල් වෙනවා කියලා ඔයාගේම මනසෙන් මේ මොහොතේ දකින්න. ඔයාගේ ශරීරය වටා එකතු වුණු ඒ ආලෝකමත් ශක්තියත් සමග ඔයා ඉතාමත් ශක්තිමත් සහ ධනාත්මක පුද්ගලයෙක් වූ බවට හිතන්න, විශ්වාස කරන්න. දැන් මම මේ කියන ඇෆිර්මේෂන්ස් මම කීවට පසුව කියන්න. මම ශක්තිමත් පුද්ගලයෙක්. මම ශක්තිමත් පුද්ගලයෙක්. මම ඇතුළතින් සහ පිටින් හරීම ලස්සනයි. මම ඇතුළතින් සහ පිටින් හරීම ලස්සනයි. මට සාර්ථක වෙන්න පුළුවන්. මට සාර්ථක වෙන්න පුළුවන්. මගේ ජීවිතේ ඉතාම සාර්ථකයි, ලස්සනයි. මගේ ජීවිතේ ඉතාමත් සාර්ථකයි, ලස්සනයි. මම ධනාත්මක ශක්තියක්. මම ධනාත්මක ශක්තියක්. මම මා පිළිබඳ විශ්වාසයි. මට මා පිළිබඳ ඉතාමත් විශ්වාසයි. මගේ හිත ඉතාම සංසුන්. සහ පවිත්‍රයි. මගේ හිත ඉතාම සංසුන් සහ පවිත්‍රයි. මම මගේ ජීවිතයට ආදරෙයි. මම මගේ වටිනා ජීවිතයට ආදරෙයි. මට ලැබෙන හැම දේම හොඳම දේවල්. මට ලැබෙන හැම දේම හොඳම දේවල්. විශ්වයට ස්තුතියි. විශ්වයට ස්තුතියි. විශ්වයට ස්තුතියි. හරි. දැන් ඔයා සංසුන් සහ ධනාත්මක ෆීලිං එකක ඉන්නවා. මේ මොහොතේ පටන් ඔයාට හොඳම දේවල් වෙනවා කියලා විශ්වාස කරන්න. හොඳ දේවල් විශ්වයේ ආශිර්වාද ලබා ගන්න සූදානම් වෙන්න. දැන් ඔයා පවර්ෆුල් කෙනෙක්. හරි, ඔයාලා මං මේ කියපු විදිහටම කළා නම්, මේකට සවන් දුන්නා නම් ඔයාලා ගොඩාක් හොඳට හොඳ රිසල්ට් එකක් ලැබෙන විදියට මේකට ඇහුම්කන් දීලා තියෙනවා. ඉතින් මං දෙයක් කියන්නම්, කෙනෙක්ට හිතන්න පුළුවන් මේ මේ කියපු දෙයකින් මොකක්ද මේ වුනේ? සමහර කෙනෙක්ට තේරෙන්නේ නැති කෙනෙක් ඉන්න පුළුවන්. මේ වගේ දෙයකින් පුළුවන් ද අපේ මයින්ඩ් එක චේන්ජ් කරන්න කියලා. ඒත් ඇත්තටම එහෙම කරන්න පුළුවන්. මේ ඔයා සවන් දුන්නේ ගොඩාක් බලවත් ඔයාලගේ මයින්ඩ් එක චේන්ජ් කරන්න පුළුවන්, මයින්ඩ් එක පොසිටිව් කරන්න පුළුවන් බලවත් වීඩියෝ එකකට. ඉතින් විශ්වාසයෙන් ඉන්න, ඔයාට ඔයා කැමති නම් ඔයාට ඕනම වෙලාවක, ඔයාට නිදහසේ ඉන්න වෙලාවක, ඔයාට ස්ට්‍රෙස් වෙන ඕනම වෙලාවක මේ වීඩියෝ එක ප්ලේ කරලා ඔයාට නැවත ඇහුම්කන් දෙන්න පුළුවන්. ඔයාට ගොඩාක් ලොකු ප්‍රතිඵලයක් ගන්න පුළුවන්. ඉතින් මේ කලින් මං දාපු වීඩියෝ එක තියෙනවා. ඒ වීඩියෝ එකත් ඔයාලට බලන්න පුළුවන්. මේ ගයිඩඩ් මෙඩිටේෂන් සහ ඇෆර්මේෂන් එක් කරපු පළවෙනි වීඩියෝ එක. ඒකත් බලන්න බලපු නැති අය. ඉතින් ඔයාලා හැමෝටම ගොඩාක් ස්තුතියි මේ වීඩියෝ එක අවසන් වෙනකන් ඇහුම්කන් දුන්නට, මේකට සම්බන්ධ වෙලා හිටියට. තව දෙයක් තමයි අද වීඩියෝ එකට කැමති නම් ඔයාලා ලයික් කරන්න, ඒ වගේම ඔයාලගේ අදහස් කමෙන්ට් එකකින් කියන්න. ඒ වගේම තමයි ඔයාලට මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් මට කමෙන්ට් එකක් දාලා තියන්න, මම රිප්ලයි කරන්නම්. ඉතින් මම මගේ හදවතින්ම ප්‍රාර්ථනා කරනවා ඔයාලගේ හැමෝගෙම ජීවිතවලට හොඳම දේවල්, ඔයාලා ආසම කරන දේවල් එකතු වෙන්න ලැබෙන්න කියලා. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා හැමෝටම ගොඩාක් ආදරෙයි. හැමෝම සතුටින් පරිස්සමෙන් ඉන්න. මේ The Voice of the Universe..